සුබ දවසක් ඔයාලා හැම දෙනාටම. අදත් මගේ YouTube channel එකට ඔයාලා ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මේ තියෙන්නේ මේ සැරේ එහෙම මැටීරියල් ගෙනාපුවා. ඉතින් අද මම වීඩියෝ එක ගේන්න හිතුවේ අද මම මෙහෙම රෙදි ගෙනාවට මම පටන් ගත්ත අලුත මම ගෙනාවෙත් යාරේ දෙක කොට්ටෝර මහන්න නම් යාරේ යාර ඩිසයින් එකකින් යාරේ ගෙනාපු වෙලාවලුත් තිබ්බා. ඒ කියන්නේ කොට්ටෝර කීපයක් මහ ගන්න ඕන වුණාම එක ඩිසයින් එකේ යාරේ ගානේ ගේනවා. යාරේ දෙක බෙඩ්ෂීට් එකක් මහන්න තියෙනවා නම් යාර තුනක් වෙනම එහෙම තමයි මම මුලින් ගෙනාවේ. ඉතින් ඇත්තටම අද මේ ඉන්න තත්ත්වය ගැන මට ගොඩාක් සතුටුයි. ඒ කියන්නේ ගොඩාක් මහන්සි වෙලා තමයි මෙතෙන්ට ආවේ. හරියට නිදි යන්න නෑ. කියන්නේ බැංකට තෙහෙට්ටුයි. ඒ වුණාට අද මම මෙතන කොහොම හරි මම මීටර් 200ක් විතර ගෙනාවා මේ දවසේ. ඉතින් අද මේක මම ඔයාලට දැම්මේ ඔයාලටත් පුළුවන්. ඒ කියන්නේ හිතුවොත් බෑ කියලා දෙයක් නෑ. පොඩිවට පටන් ගන්න. පොඩිවට පටන් අරන් පොඩ පොඩ ලාභය අයින් කරගෙන තව පුළුවන් නම් පොඩි ගාණක් එකතු කරගෙන පොඩ්ඩක් වැඩි කරගන්න පුළුවන්. එතකොට ඔයාලටත් ගෙදර ඉඳන්ම තමන්ගේම ස්වයං රැකියාවක් පහසුවෙන් කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙහෙම රෙදි අරගෙන කරන්න හරි, තොග අරගෙන කරන්න හරි උනන්දුවක් ඇති වෙයි කියලා හිතලා තමයි මං අද මේ වීඩියෝ එක ගෙනාවේ. ඔයාලට මේ හෙවි කොටන් එකෙන් ගන්නවා නම් මම දැන් දෙනවා එකක් ගත්තත් 1500ට දෙන්න හිතුවා මම. කියන්නේ මෙතන තියෙන ෆුල් කොටන් ගොඩක් තියෙන්නේ. ඒ වගේම ගන්නත් පුළුවන් ඕන නම්. ඉතින් අද ගොඩක්ම මම වීඩියෝ එක කරේ ඔයාලට කියන්නේ මොටිවේෂන් එකක් විදිහට. කියන්නේ බෑ කියලා දෙයක් නැහැ. පොඩිවට පටන්ගෙන කරන්න පුළුවන් බිස්නස් එකක් කියලා ඔයාලට පෙන්වන්න. ඉතින් කවුරු හරි ආසාවෙන් ඉන්නවා නම් බයෙන් ඉන්නවා නම් ඒ කියන්නේ පටන් ගන්න ඕඩර්ස් නැති වේද දන්නේ නෑ කියලා එහෙම දෙයක් නෑ. උත්සාහ කරොත් මහන්සි වුණොත් අපිට කියන්නේ හොඳටම කරගෙන යන්න පුළුවන් උත්සාහයයි උනන්දුවයි තියෙනවා නම්. මට ගොඩාක් අය කෝල් කරනවා. ඒ කියන්නේ අපි පටන් ගන්න ආසයි, පටන් ගන්න බයයි, කොහොමද පටන් ගන්නෙ කියලා. මෙහෙමයි ඉස්සරෝම යට කරන්න නම් එපා ගොඩාක් සල්ලි. පොඩිවට හරි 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 කමක් නෑ ගෙනල්ලා කොට්ටෝර මහලා හරි බෙඩ්ෂීට් පටන්ගෙන. කියන්නේ ගොඩාක් කියන්නේ ඉස්සරෝම ගොඩාක් ඔය ෆුල් කොටන් වලින් වගේ ලොකු මිල ඒවා කරන්න යන්න එපා. කියන්නේ ගොඩාක් යට කරන්න ඕනේ සල්ලි එක සෙට් එකකටම රුපියල් 2000ක්වත් යට කරන්න ඕනේ. ඉතින් ඒක නිසා පොඩිවට පොලිස්ටර් වලින් හරි හෙවි කොටන් වලින් හරි පටන්ගෙන පොඩ්ඩ පොඩ්ඩ වැඩි කරගන්න. ඒ කියන්නේ දැන් ඔයාලා හෝල්සේල් කරන්න ගන්නවා කියමුකෝ මගෙන් අරගෙන දෙන්න. හරි කාගෙන් හරි අරගෙන දෙන්න. එතකොට ඔයාලා ලොකු ලාභ තියන්න දඟලන්න එපා. ඒ කියන්නේ දැන් ඔයා ගත්තා දුන්නානේ එතකොට. දැන් අපි නම් දැන් රෙදි ගෙනෙන්න ඕනේ, ආය මහන්න ඕනේ, නිදි මරාන කරන්ට් එක යනවා, මහන්සි වැඩි ඇඟට. එහෙම කිසිම දෙයක් නෑ රීසේල් කරන කෙනෙකුට. ගෙන්න ගත්තා ආය දුන්නා. එච්චරයි. එතකොට පොඩි ලාභයක් තියාගෙන ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් ආසාවෙන් පටන් ගන්න මේ අවස්ථාව හොඳම අවස්ථාව කියලා හිතන්න. ඒ කියන්නේ ළඟ ළඟ අවුරුද්දුත් එනවා. ඇත්තටම අපිට හොඳ බිස්නස් එකක් කරගන්න පුළුවන් සාධාරණව කරොත්. ඉතින් හිත හිත ඉන්නේ නැතුව පටන් ගන්න. මෙතන තියෙන සීට්ටුවකට මහපු ඕඩර් ටිකකුයි, එතන තියෙන කොට්ට ඕඩර් එකක්, 30ක ඕඩර් එකක්.. මේ තියෙන පොලිස්ටර් වලින් මාපුවා මම 18යි 24 දෙන්නේ. දැන් දෙන්නේ ඔයාලට මේ උත්සව සමය නිසා 90ට දෙනවා. 18 24 මැහුවට මම අර පොඩි අවුට්ලයින් එකක් වටින් යන හින්දා පොඩි අඟල් භාගයක් වගේ අඩු වෙනවා තව. මේ තියෙන හෙවි කොටන් වලින් කොටුව 10 ඕඩර් එක. එතකොට ඔයාලට මේ විදිහට සීට්ටු වලට ගන්නත් පුළුවන්. එතකොට පොඩි ගාණක් තියන්න මාසෙට දෙන්න. නැත්නම් බිස්නස් එකක් විදිහටම දෙන්නත් පුළුවන්. මේ තියෙන 98 දෙන කොට්ට උර. මේ තියෙන්නේ ෆුල් කොටන් වලින් කරපු ඕඩර් එක. මේවා නම් හෙවි කොටනුත් තියෙනවා. මේ ෆුල් කොටන් වලින්ම දෙකක් මේ නිල් පාට එකත් හරිම ලස්සනයි බබාලාට එහෙම. ඉතින් ඔයාලට ඒකෙන් ගන්නත් පුළුවන් ෆුල් කොටන් වලින්. කාට හරි තොග ගන්න හරි එකක් දෙකක් ගන්න හරි ඕන නම් මට WhatsApp එකක් දාන්න. 071 270 58 83ට. මෙච්චර දවස් මගෙත් එක්ක රැඳිලා ඉන්න ඔයාලට ඇත්තටම ගොඩාක් ස්තුතියි. මගේ ව්‍යාපාරෙ මෙච්චර දුරක් ගෙනාවේ ඔයාලා නිසා ඇත්තටම. ඉතින් දිගටම මගෙත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් ආරාධනා කරනවා..